Hello everyone, කොහොමද? ඔන්න අද තවත් වීඩියෝ එකක් කරන් ආවා හේමස් කැන්ඩියන් එකෙන්. එන්න එන්න හේමස් කැන්ඩියන් එකට ගොඩ වෙන්න. ඔන්න ඉතින් ලස්සනම ලස්සන දිලිසෙන ඉටි මල් වගේ ආටිෆිෂල් ලුක් එකක් තියෙන මෙන්න මේ වගේ දිලිසෙන ඉටි මල් වගේ ලස්සන ඇන්තූරියම් බලන්න එන්න කියලා හිතන කියනවා අද පෝය දවසේ. අද ඉතින් මට වැඩ අඩුයිනේ හේමස් මිස්ටර් ඒ නිසා ඔන්න දිගින් දිගටම හේමස් එකට ඇවිත් තියෙන ඒ වගේ වීඩියෝ ටිකක් දාගන්න පුළුවන් වුණා. නැත්තම් ඉතින් කවුරු හරිම ගෙදරට ආව කෙනෙක් හෝ මල් තොග හොයාගෙන පොළවල් වල එතකොට වෙනත් සේල් සෙන්ටර් වලට අවුට්ලට් වලට මට හැදිච්ච කස්ටම් බේස් එකක් ඉන්නවනේ. ඉතින් ඒක කවදාවත් කැඩෙන්නේ නැති එකක්. මොකද ඉතින් කවුරු කාට නැති වුණත් හේමාස් මිස්ගේ කස්ටම් බේස් එක සාමාන්‍ය දීප ව්‍යාප්තව සාර්ථකම ඇන්තූරියම් ව්‍යාපෘතිය විදිහට හැමෝම කියන හේමාස්ගේ කස්ටම් එකත් එක්ක කස්ටම් බේස් එකත් එක්ක මට මේව තියාගන්න හරි අමාරුයි. මොකද සමහර විට වීඩියෝ එකක් දාන්න කලින් එන තොගේ ගිහින් ඉවරයි. ඒ වගේම मेन बीन नैवत नैवत कवदवत दाने अद टिकट निधास अद फोय दवसने इटिमाल तमाइ हदाने मेन मे वगे ये वगे मेन मे वगे लुकुम लुकु अड़िया लुकु निरोगी कोहे वत्म नति बलाक मे कोल वल ग्रीन गति मेन मे वगे बेहेत्ती हेलन है लुकुट बेहेत पार वाले बेहेत पोर लुकुट अभी दाट दिने मुखद मे අපි කස්ටමර්ට අපි අවුට් කරන්න කිට්ටු වෙනකොට මගේ අයිට මම ඇඩ්වයිස් කරන්නේ සාමාන්‍ය ක්‍රමවේදයේ වෙනස් කරලා ස්වභාවිකව හැදෙන විදිහට ස්වභාවිකව ප්‍රොටෙක්ට් වෙන විදිහට මෙයාලව දෙන්න කියලා. මොකද අපි කරගෙන යන ක්‍රියාපටිපාටිය කස්ටමර් කලේ නැත්නම් ඒ ගස් හදාගන්න බැයි වගේම හේමාසිකේ ප්‍රධානම හේමාසික මේ තරම් ඉක්මනින් මිනිස්සු අතරට යන්න හේතුව හේමාසිකේ පැල මැරෙන්නේ නැහැ. මොකද අපි ටොප් කට් දෙන්නේ නැහැනේ. ඒ අනන්‍යතාවය අපි හදාගත්තා. मैंने बलांड अभी अड्वस् कर सुरांगनाव्या इनवा हेमास हेमा से अड्वस् कर सुरांगनाव्या मुकदमा याट हेम की अट वचन कि हरी उदव करपुना एवगेम वचन कि हरी माव अपरा उदव करप कटी इनवा थिंग एवगे कने तमाइ मटा क्यूवे किसी हेतु टॉप कार्ड देने पैकी उन्ना थिंग अभी मेन मे मे तीन गीहिंगना एव व्यापति गीहलना विधि बला मदर प्लांट वाला पेना मैं एकाक हाबी आराम पेना वाला विधि मैं एकाक टॉप कार्डने वे ओकम मदर प्लांट ये हाबी इंकाक आराम पेना वाला मैं एक्का टॉप कार्डने की बला ब्लैक कुई බලන්නකෝ මෙයාගේ මුල් ගොඩ. ඉතින් මේ විදිහට තමයි හේමාස් එකේ වැඩ සිද්ධ වෙන්නේ. ඉතින් ඔන්න කවදාහරි දවසක හේමාස් කැන්ඩියන් එකේ මේ මම ටොප් කට් කලින් සේල් කරානේ. නමුත් ඒ ක්‍රමවේදය වෙනස් කරලා දැන් ලස්සනටම මේ මම දෙන්නේ මදර් ප්ලාන්ට් විතරයි. මොකද මගේ මම හදුවට ගොඩක් අයට ටොප් කට් දෙන්න යවපුවම වෙන්නේ මැරිල යන එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අර කැපුම් තලයෙන් ෆංගස් ගිහිලා මැරෙනවා. ඉතින් ඒ නිසා හේමාසිකයේ දෙන්නේ මෙන්න මේ වගේ හොඳම හොඳ මදර් ප්ලාන්ට්. ඒ අනන්‍යතාවය අපි හදාගත්තා. ඒ වගේම හේමාසිකයේ නොවෙනස් වෙන, ඒ කියන්නේ වෙනස් කරන්න බැරි තරම් කස්ටම වේස් එකක් හැදෙන්න හේතුවත් ඒක. මොකද අපෙන් ගන්න කටිය ආයෙ ආයෙ ගන්න. මොකද අපි ළඩ නැති හොඳ නිරෝගී හොඳට නඩත්තු කරන බර්නින් ලව් එකෙක් ඉන්න බලන්නකෝ මුල්ගොඩ. ඉතින් මෙන්න මේ වගේ ලොකු කොළ සාමාන්‍යයෙන් බර්නින් ලව් එකෙනාගේ කොළ පොඩි හේමාසිකයේ ඒව බලන්නකෝ බර්නින් ලව්. ඉතින් ඔන්න මේ තියෙන්නේ ඒ වගේ ඒවා. ඉතින් ඔන්න ඔයාලගෙමුත් මම බලාපොරොත්තු වෙන්නේ මේ වගේ තමයි ආපහු වෙනකොට මම අද ප්ලාන් ගන්නවා. ඒ වගේම අඟල් 3 4 පැල ගන්න මේ ඔක්කොම ඉතින් ඔයාලගෙන් එනේම තමයි. ඔන්න හේමාස් මිස්ටර් අද ටිකක් ෆ්‍රී දවසක්. ඒ නිසා ටිකක් වැඩිපුර ඔයාලට එක්ස්ප්ලেইন කරන්න පුළුවන් වුණා හේමාස් එකේ පැල කොහොමද ආපහු ඇවිල්ලා තියෙන්නේ කියලා. ඔන්න මේ 1500 යන සිසෝ බුෂ් ගන්න බැරි වුණ අය මේ 1500 කට් කරන්න පුළුවන් මද ප්ලාන් එක බලන්න. මේක ගත්ත ගමන් තුනකට කපවෙකි. මම නම් තුනකට කට් කරලා හදනවා. නමුත් ඔයාලා සීසන් කරලා දවස් ටික දවසක් සීසන් කරලා පුරුදු නැති කෙනෙක් නම් එවලට කට් දාන්න නැතුව පස්සේ හදාන්න. ඉතින් අපිට නැහැයි කියලා දෙයක් නැහැ. නැනෝ රෙඩ්ද මොකද මේ හැම සෙරා මැජික්ද හයිබ්‍රිඩ් සෙරා මැජික් වර්ග දෙකක් තියෙනවා. ඔය ඔක්කොම අපි ගාව තියෙන වැරයිටි ගොඩක්. ඉතින් ඕන්න මෙන්න මේ වගේ ටිකක් අරගෙන ඔයාලා හදන්න කැමති නම් හේමාසිකට කතා කරන්න 0747216906 ඒ වගේම මල් බලල සතුටු වෙන අය වගේම තමන්ගේ ගෙවත් ධනෙ සතුට පිරුණු නිදානයක් කරගන්න ඕනි නම් හේමාස් කැන්ඩියන් එකට කතා කරන්න
දිවයිනේ සාර්ථකම ඇන්තූරියම් ප්‍රොජෙක්ට් එක. ඉතින් මොකද මං එහෙම කියන්නේ මගෙත් එක්ක ඉන්න මේ ගොවීන් පිරිස මගෙත් එක්ක ඉන්න වගාකරුවන් පිරිස වගේම මම අවම මිල 30000 සිට ලක්ෂ 2කමාර වෙනකම් මං යවනවා ප්‍රොජෙක්ට් ගොඩක් 30000 ජොයින්ට් වෙලා දින්නේ. ඉතින් ගොඩක් දෙනෙක්ට අවස්ථාව තියෙනවා सामान्य मगेन गाने देव मं कैटलॉग करना कट्टी देने वर्ग मनोवाद की वाला इधर सामान्य डेटाबेस खदागन गिया इधर डेटाबेस वेनास्करा मुखद आईडेंटी नंबर इवागे वाला रजिस्टर नंबर सह अलगे नाम मम डेटाबेस अदनवा दें कट्टी वेड़ेन तेक् वाला रजिस्टर नंबर लभन इधर हेमास इन्ना दिन मन कैटलॉग करें तीन वेरईटी दीप विधि हट नम तेग विनास्करण डेटाबेस मुकद मे मट इतकोट लेसी इन गोवीन पीरस वेड़ेन मट कैटलॉग करगा हरम लेसी फास मुकद वेरईटी का दीर तीन ये वेरईटी की अवश्य वेनकोट मट ठग्गा कट्टी खाद दुनकिन आगे ये मेसेज पुलवा मट पेलोनी उन्न मट पेल कत्ना पेलोनी गील पेलटे वन गिलानी सा इधर मंगे हदने डेटाबेस वे मस इन आगे तुर तुर्गा मंगे वेम नंबर का टेलीफोन नंबर का वाला तुर तुर वाट्सअप करके मगेमे तीन वाट्सअप दिख दवास सीया सीया पीरन मट बला बेरी तर संहार आगे रिप्ले नतीवे संहार विट ये मम बला नमूत मगे क्रम वेदे मंगल रेट समय वेड वस्तु ये दिन मेसेज बला सा विनास नंबर का मंगे तुर तुर ओने मगे इन्ना वेनम डेटाबेस कदना यानी मुकद मटल पास वेलवा होयागा मनोवाद दीप वेरईटी सह मट अवश्य वेट टग्गा सिलेक्ट करोल मट मे फल तो ओनी की आने थिंग ये अद सामान्य मम कि विधि वीडियो का दें चुट दूर दिगोना मंदा नमूत वालट हेमास इन्ना मेक वेदगा ने दिन शातम मम मे वे वीडियो का दाने हेतुवे मनोहर गटल वक्तना मंग अलतेम दिन नंबर इक कथाकर मगे तुर तुर हेमास के इन साजिक सदा पमना दिन टेलीफोन नंबर का कॉल दिना एक कथाकर की आनी शुभ दवसा।